දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. ඔයාලා එකතු වෙලා ඉන්නේ HRSL YouTube නාලිකාව සමග. ඉතින් මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා අද ගම්පහ වැලිවේරිය ප්‍රදේශයෙන් වටිනා කියන නිවසක්. ඉතින් ස්ලැබ් එක දාලා තියෙන ඉතින් පහළ තට්ටුවේ සම්පූර්ණ වැඩ කටයුතු අවසන් කරලා තියෙන. ඉතින් ඔයාලට පුළුවන්කම තිබෙනවා ඉහළ මාලත් හදා ගන්නට. ඉතින් මේ නිවස පිළිබඳව විස්තර සඳහන් කරන්නට කලින් ඔයගොල්ලන්ට පුළුවන් HRSL YouTube නාලිකාව මේ වෙනකන් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලගෙත් නිවාස ඉඩකඩම් පවතිනවා නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. මං ඔයාලගේ ඉඩම නිවස හැකි ඉක්මනින් විකුණා දීමට කටයුතු කරනවා. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු මේ නිවසේ තොරතුරු ටික සහ තත්ත්වය කොහොමද කියලා. ඉතින් ඔයාලට ඉස්සරහට බලන්න පුළුවන් කොච්චර ලස්සන නිවසක්ද මං ඔයගොල්ලන්ට අද අරන් ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මේක පිහිටලා තියෙන ගම්පහ වැලිවේරිය කියන ප්‍රදේශයේ ස්ලැබ් එක දාලා තියෙන. ඉතින් 514 පාර වැලිවේරිය පිටකොටුව ප්‍රධාන බස් මාර්ගයට තියෙන මීටර් 400යි කොළඹ නුවර මාර්ගයට මීටර් කිලෝමීටර් 3.5යි. ඉතින් ඒ වගේම තමයි පර්චේස් 7ක් තියෙනවා. කාමර දෙකක් තියෙනවා. බාත්රූම් එක, සාලය, මුළු තැන් ගෙය සම්පූර්ණයෙන්ම ටයිල් අල්ලලා තියෙන්නේ. අත්පිට මුදලට පමණයි විකුණන්නට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ ණය බැංකු ණය සඳහා මේගොල්ලෝ ඇප්‍රූව් කරන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට අත්පිට මුදලට ලබා ගන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් මේ සම්පූර්ණම දේවලුත් එක්කලා මේ විකුණන්න තීරණය කරලා තියෙන ලක්ෂ 90කට. ඉතින් මං ඔයාලට දුරකථන අංක සඳහන් කරන්නම් අයිතිකරුවෝ ඔයගොල්ලන්ට පේනවා ඇති. තිරේ දිස්වනවා දුරකථන අංක 070 63 95 224 070 35 99 246. අපි බලමු නිවසේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති ලක්ෂ 90කට මෙච්චර ලස්සනට මේ නිවස නිමවලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සන නිවසක්ද කියලා. ඉතින් තව ඔයගොල්ලන්ට ගිහිල්ලා බලලා තව විස්තර කතා කරලා තව මිල අඩු කර ගැනීමේ හැකියාව පවතිනවා. හැම දෙයකින්ම අංග සම්පූර්ණ නිවසක් තමයි මේ විදිහට මං ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ. අද කාලේ ගෙයක් නිර්මාණය කරනවා නම් හදනවා නම් ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති කොච්චර ලොකු මුදලක් මේ සඳහා වැය කරන්න වෙනවද කියලා. කිසිදු අඩුපාඩුවක් නෑ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් පරීක්ෂා කරලා බලලා මේ නිවස මිලදී ගන්නට. ඉතින් මේ ටික තමයි මට ඔයගොල්ලන්ට සඳහන් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට තව වැඩි විස්තර අවශ්‍ය නම් කලින් සඳහන් කරපු තිරේ දිස්වුණු අයිතිකරුගේ දුරකථන අංකයට කතා කරලා අංකවලට කතා කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ නිවස පිළිබඳව තව විස්තර දැනගන්නට. ඉතින් ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ නිවාස ඉඩකඩම් තියෙනවා නම් අනිවාර්යයෙන්ම WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. මං ඔයාලගේ ඉඩම් ගෙවල් හැකි ඉක්මනින් විකුණා දෙන්නට කටයුතු කරනවා. ඉතින් ලංකාවේ පමණක් නෙවෙයි විදේශගත වෙලා ඉන්න අය පවා නරඹන නිසා ඔයගොල්ලන්ගේ ඉඩම නිවස හැකි ඉක්මනින් විකුණා ගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඔයාලට පුළුවන් HRSL YouTube නාලිකාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.